guys, welcome back to my YouTube channel. ඔන්න අද අරන් ආවේ ඔයගොල්ලෝ ගොඩාක් ආස හැමදාම වගේ law of attraction වලින් specificallyම මගෙන් අහන වීඩියෝ එකක්. ඔන්න අද ඔයගොල්ලන්ට අරගෙන ආවේ thumbnail එකෙනුත් දකින්න ඇති අපි කොහොමද අපේ mindset එක law of attraction වගේ දේවල් අපේ හොඳ results ගන්න, අපේ exams pass වෙන්න, අපේ goals වලට යන්න අපි පාවිච්චි කරේ මම කොහොමද ඒ ලෙවල් කාලේ ඒවා පාවිච්චි කරේ කියලා. පළවෙනියටම කියන්න ඕනේ එක මිත් එකක් ගැන ළමයි. ගොඩක් වෙලාවට කට්ටිය කියන දෙයක් තමයි අපි මොටිවේට් වුණාට පස්සේ අපිට වැඩ කරන්න පුළුවන්, අපිට හොඳ රිසල්ට්ස් වලට, අපේ ටාගට්ස් වලට, අපේ අචීව්මන්ට්ස් වලට යන්න පුළුවන් කියලා. හැබැයි ඇත්ත තමයි අපේ අචීව්මන්ට්ස් වලින් තමයි අපි මොටිවේට් වෙන්නේ. එකට මම එක එක්සාම්පල් එකක් ඔයගොල්ලන්ට පස්සේ කියන්නම්. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දැන් ඔයගොල්ලෝ මටත් කියලා තියෙනවා මගේ වකර් ස්ටඩි බ්ලොග් එකක් බලවට පස්සේ ඉන්ස්පයර් වෙනවා, වැඩ කරන්න හිතෙනවා කියලා. ඉතින් එහෙම වෙනවා ඇති. ඔයගොල්ලන්ට පොඩි හරි බ්‍රේක් එකක් ගන්න වෙලාවක ඔයාලව ඉන්ස්පයර් කරන වීඩියෝ එකක් බලනවා කියන එක හොඳයි ඇත්තටම. ඒ වුණාට ඔයා මොකක් හරි අචීව් කරොත් ඔයාට තව ඉස්සරහට යන්න හිතෙනවා. ඒක තමයි ඔයාට ජීවිතේට ගන්න පුළුවන් හොඳම මොටිවේෂන් එක. උදාහරණයක් කිව්වොත් මම O level කාලේ පන්තියේ පළවෙනි 5 දෙනා අතර වගේ තමයි හිටියේ. පළවෙනි 5 දෙනා අතරට ආවෙත් O level අන්තිම ටර්ම් එකේ. A level කාලේදී මේ අපිට මුලින්ම ෆස්ට් ටර්ම් ටෙස්ට් එක නෙමෙයි මන්ත්ලි ටෙස්ට් එක කියලා එකක් තිබ්බා. හරිද? ඒකේ කොහොම හරි මට කියන්නේ මම සාමාන්‍ය විදියට ක්ලාස් වල කියපු වැඩ ටික ඒ විදියට කරගෙන ගියා. අමුතුවෙන් වැඩ මොකුත් කරේ නැහැ. කොහොම හරි අපේ අර මන්ත්ලි ටෙස්ට් එකට මට ඔක්කොම සබ්ජෙක්ට්ස් වලට බයෝ, ෆිසික්ස්, කෙමිස්ට්‍රි ඔය තුනටම 100 ආවා. හරිද? ඒකෙන් මම සෑහෙන මොටිවේෂන් එකක් මට ඒක ආවා සහ මට පුළුවන් කියන හැඟීම මට ඇති වුණා. ඒ හැඟීම මුළු ඒලවල් කාලේ පුරාවටම මගේ හිතේ ඒක තිබුණා. කියන්නේ ඒ වෙච්ච දේ නෙමෙයි, ඒකෙන් ආපු මොටිවේෂන් එක මට තිබුණා. ඉතින් මමත් ඔයාලට කියන්නේ එකපාරටම ලකුණු 75ට වඩා ගන්න ඕනේ නැහැ. ඒත් ඔයා ඉන්න තැනින් අනිත් අයත් එක්ක කම්පෙයාර් කරන්න යන්නත් එපා. ඔයා ඉන්න තැනින් ඔයා පොඩ්ඩක් හරි ඉස්සරහට ආවට පස්සේ ඔයාව මොටිවේට් වෙනවනේ. අන්නේ මොටිවේෂන් එකෙන් ඔයාලට තව වැඩ කරන්න පුළුවන්. ඉතින් ඔයා හැම වෙලේම තේරුම් ගන්න ඕන දේ තමයි ඕනට වඩා වීඩියෝස් බල මොටිවේට් වෙන්න බල ඉන්නවට වඩා ඔයා එහෙම තෝරගත්ත කීපයක් බලලා ඒවට ගොඩක්ම කාලේ නාස්ති කරන්නේ නැතුව ඔයා මොකක් හරි වැඩක් කරලා ඔයාට ඇති වෙන ඒ මොටිවේෂන් එකෙන් ඔයාට තව ඉස්සරහට වැඩ කරන්න පුළුවන්. මම මේ අවුරුදු මේ පේපර් එක කරලා තියෙන්නේ. මම මේ ලෙසන් එක මුලින්ම අගටම දවස් 4 ඉවර කරා. අන්න ඒන මේ අර ඔයා දෙයක් කරා කියන එකෙන් ඔයාට එන මොටිවේෂන් එක තියෙනවානේ. අන්න ඒකෙන් ඔයාට ඇත්තටම ඉස්සරහට යන අචීව්මන්ට්ස් වලට යන්න පුළුවන්. හරිද? ඒක තමයි පළවෙනි කාරණේ. ඊළඟට දෙවෙනියට මම කියන්නම් පාඩම් කරනකොට අපි කොහොමද මේ දේවල් පාවිච්චි කරන්න කියලා law of attraction දේවල් සහ mindset එක ගැන. පළවෙනි දේ තමයි ඔයගොල්ලෝ මේ ගොඩක් අය කට්ටිය අහනවා subliminals, ඊළඟට ඔය alpha beta ඔය waves ඔය ඒව ගැන මේ ඒවල study music කියලා තියෙනවනේ YouTube එකේ. ඒවා මේ effective ද කියලා. මෙහෙමයි. හරිද? ඔය calming music, meditation music තියෙනවනේ. ඉතින් අර කච සින්දුවක් අහගෙන වැඩ කරනවට වඩා අපි මුකුත්ම නැතුව නිකන් වැඩ කරනවටත් වඩා එක එක්කෙනාට මේක වෙනස්. මට මොකක් හරි calming music එකක් අහගෙන වැඩක් කරනකොට මගේ මනස එක තැනකට ගන්න මට හරිම ලේසි. ඒක මට එහෙමයි. ඔයාලට කොහොමද දන්නේ? ඔයාලා try කරලා බලන්න ඔයාලට හරියන method එක මොකක්ද කියන එක. ඉතින් ඔයගොල්ලෝ study music ඒ වගේ එහෙම ගහලා බලුවොත් YouTube එකේ ඒ වගේ දෙවෙනි එක තමයි ඔයගොල්ලෝගේ phone addiction එක. දැන් ඔයාට දැන් මේ වැඩේ කරන්න phone එක ළඟ තියාගන්න වෙනවානේ. ඉතින් එතකොට මේ ඔය distract වුණොත් මොනවා හරි text ඇවිල්ලා ඔය distract වුණොත් ඒකත් කරදරයක්. මේක හොඳ discipline එකක් තියෙන කටියට පාවිච්චි කරන්න පුළුවන් method එකක් තමයි මේ ඔය study music දාගෙන වැඩ කරනවා කියන එක. මොකද එතකොට dataත් on වෙලා තියෙන්නේ, messages මොනවා හරි එන්න පුළුවන්.
ඉතින් එතකොට කන්ට්‍රෝල් එක තියෙන්න ඕනේ ඒවට යන්න නැතුව දිගටම වැඩේ කරගෙන යන්න. ඉතින් ඒක හොඳ කන්ට්‍රෝල් එකක් හදාගත්තම කරන්න පුළුවන් වැඩක්. ඔයා කන්ට්‍රෝල් එක හදාගන්නකම් ඔයා කරන්න ඕන දෙයක් තමයි ෆෝන් ඇඩික්ෂන් එක නවත්තන්න. ඔයාගේ ෆෝන් එක එහා කාමරේ තියන්න, මෙහා කාමරේ ඉඳන් වැඩ කරන්න පැය දෙකක්. ඊට පස්සේ ආයි විනාඩි 15කට වගේ වට අවශ්‍ය නම් ගන්න. අර ඒ විදිහට ඔයාගේ ළඟ තිබ්බොත් ඔයා අනිවාර්යෙන් ඒකට යනවාමයි. ඔයාට ලේසියෙන් ගන්න බැරි තැනක ඔයාගේ ෆෝන් එක තියන්න ඔයා වැඩ කරන වෙලාවට. ඊළඟට තුන්වෙනි එක subliminals. මම අර කලින් කිව්වේ study music, meditation music, alpha, beta waves ගැන නේ කියලා. ඊළඟට මම දැන් කතා කරන්නේ subliminals ගැන. Subliminals and affirmations. දැන් මේමයි හරිද? මම විශ්වාස කරන්නේ නැහැ subliminal එකකට තනියම මේ වැඩේ කරන්න පුළුවන් කියලා. සමහරු ඔය subliminal community එක ඊළඟට law of attraction communities හරිම ෂෝක් ළමයි. ඒගොල්ලෝ හරිම positive අනිත් කට්ටිය වෙලා inspire කරනවා, අනිත් අය motivate කරනවා. ඒ හැමෝටම positive vibration එකක් කියලා දෙනවා. ඉතින් මේ අර ඒගොල්ලෝ හරිම ෂෝක්. හරිද? මේ මට එහෙමත් අර වීඩියෝස් බලනකොට ඔක්කොටම වඩා මට community එකට පුදුම ආසයි හිතෙනවා. ඉතින් මේ ඔය වල මට හිතෙන්නේ ඇත්තටම ප්ලාසිබෝ ඉෆෙක්ට් එකක් තමයි මට හිතෙන්නේ තියෙන්නේ. ඒ වුණත් ප්ලාසිබෝ ඉෆෙක්ට් එකක් හරි තියෙනවානේ. ඉතින් එතකොට අවශ්‍ය නම් ඉතින් try කරලා බලන්න. subliminals හොඳේව තියෙනවා නම් මම ගොඩාක් වෙලාවට ඒ කියන්නේ කවදාවත් subliminal එකට තනියම වැඩේ කරන්න පුළුවන් කියලා මම හිතන්නේ නැහැ. ගොඩාක් අය ඉන්නවා. එයාලා law of attraction එකට ගියාම එයාලා හිතනවා මම මෙහෙම හිතුවම මම positive vibe එකකින් හිටියම මම affirmations ඇහුවම මම subliminals ඇහුවම මගේ ඔක්කොම වැඩ ටික ඉබේම වෙනවා කියලා. එහෙම වෙන්නේ නැහැ. හරිද? ඔයා අනිවාර්යයෙන්ම වගේ පැත්තෙන් effort එකක් දෙන්න ඕනේ. අපි නිකන් ඉඳලා මුකුත් වෙන්නේ නැහනේ. අරකේකට උදව් කරනවා වගේ දෙයක් තමයි වෙන්නේ කියලා මට හිතෙන්නේ. subliminals පාවිච්චි කරනවා නම් පාවිච්චි කරන්න. හැබැයි වැඩ කරන ගමන් සමහරු ඕනට ඒක විශ්වාස කරන්න ගිහිල්ලා වැඩ කරන්නේ නැතුව අනාගන්න වෙලාවල් තියෙනවා. එහෙම කරගන්න එපා. ඊළඟට පාඩම් කරනකොට ඔයා හැම වෙලෙම ඔයා 100% ගන්නවා කියන ටාගට් එකේ ඉන්න. එතකොට ඔයා කියන්නේ ස්ටඩි හાર્ඩ් කියන එක නෙමෙයි ළමයි. ඒ කියන්නේ තියෙන හැම දෙයක්ම පාඩම් කරන්න ඕනේ නෑ ඔයාට එක්සෑම් එකේ හොඳ ලකුණක් ගන්න. ඔයා හොඳට ස්ටඩි කරන්න ඕනේ. මොනවද අහලා තියෙන්නේ? මොන වගේ දේවල් දහන්නේ? මම කොහොමද ටයිම් මැනේජ් කරන්නේ? මම මේ දේවල් ගැන කියලා වීඩියෝ එකක් ඇති ඒ ලෙවල් කට්ටියට ඒක ගිහින් බලන්න. මෙතනදී මම කියන්නේ අර ඔයා 100% ටාගට් කරනකොට ඔයාට 70% වලටවත් යන්න පුළුවන්. ඉතින් ඒකත් හැම වෙලේම ඔළුවේ තියාගන්න. හරි. මුලින්ම මම කිව්වා අර මිත් එක ගැන. ඊළඟට පාඩම් කරනකොට කොහොමද පාඩම් කරන්න කියලා කිව්වා. law of attraction වල methods පාවිච්චි කරලා ජර්නලින් ඔය හැම දෙයක්ම වගේ ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම ඉමැජිනේෂන් කියන දේවල් හැම වෙලේම මම කියවනේ කලින් වීඩියෝ එකේදී ඔයාට මොකක්ද මේ අවුරුද්දේ තියෙන short term goals, long term goals මොනවද? ඒ ගැන ඔයා හොඳ අවබෝධයකින් ඉන්න ඕනේ. මේ අවුරුද්ද ඔයාට ඕනේ ඒ level හොඳට පාස් වෙන්න නම් ඔයා ඒක පුළුවන් හැම වෙලේම ඉමැජින් කර කර ඉන්න එපා වැඩ කරන්නෙත් නැතුව. හැබැයි ඔයා නිදාගන්න යන කලින් ඊළඟට හැරිච්ච ගමන් ඒ positive vibration ඒ positive දේ imagine කරන්න ඒ විදියටම පුළුවන් නම් ඒ කියන්නේ ඔයාට ඒගොල්ලෝ දෙන දැනෙන සතුට ඒ විදියටම දැනෙලා ඊළඟට අම්මට තාත්තට මේක සතුටින් කියන විදිය ඒ විදියට imagine කරලා ඊළඟට ඊට පස්සේ වගේ යාළුවන්ටත් කියලා ඊට පස්සේ ඔයා මොකද පාටි එකක් දාලා ඔයා මේ යුනිවර්සිටි එකට යන විදිය හරි මොකක් හරි හැම imagine කරන්න ඔය වගේ දේවල් තියෙනවා නේ. ඉතින් එතකොට imagination වලට හොඳම වෙලාව තමයි ඔයා නිදා ගන්න යන කලින් සහ ඔයා උදේ හැරෙනකොට හැම වෙලෙම කරන්න ගිහිල්ලා ඔයා අර වැඩ කරන එකට බාධාවක් කරගන්න එපා. අර වෙලාවල් දෙකේ ඒක හරි ලස්සන විදියට ස්පෙસિෆික් විදියට ඉමැජින් කරන්න. ඉතින් ඒක ලොකු උදව්වක් වෙයි ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ මේ ටාගට්ස් වලට යන්න. ඊළඟට මොකක්ද බලමු. පේපර්ස් කරනකොට ගොඩාක් අයට පේපර්ස් කරගන්න බැරිකම හින්දා නෙමෙයි විශ්වාසයක් නැතිකම හින්දා. ඔයාලා ඇත්තටම වැඩ කරලා තියෙන එක ගැන ඔයාලා විශ්වාස කරන්න ඕනේ. ඊළඟට ඔයාලා පේපර්ස් කරන්න ගියාම ප්‍රශ්නයක් කරන්න ගියාම ප්‍රශ්න වල ඉඳන් අගට ආයි කියව ඉන්නවා try කරන්න නැතුව හදන්න. ඔයා මුලින්ම දන්න දේවල් ටික ලියාගෙන ඔයා දන්න දේවල් වලින් කරන්න පුළුවන් දේවල් ටික කරගෙන ගියොත් ඔයාට මේ නූල් බෝලේ ලියාගෙන යන ලේසි. ඔයාට කියන්නේ පඩි 1000ක් විතර තියෙන පඩි පෙළක් දිහා උඩ බලාගෙන අයියෝ මම මේක කොහොමද කියලා නගින්නේ කියලා හිතා ගන්න බැරුව ඉන්නවට වඩා
එක මොහොතකට එක පඩියක් තියලා ඒ ගන්නේ ස්ටෙප් එක හරිම වැදගත් අන්තිම ටාගට් එකට යන්න. ඉතින් small steps matters නවා. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ මේ ඒ විදිහට papers කරනකොට confidence එකකින් කරන්න. හරිද? ඒ confidence එක හැදෙන්නේ ඔයා වැඩ කරන විදිය මත. ඉතින් අර මම ඔයගොල්ලන්ට කලින් කිව්වනේ. ඔයා වැඩ කරොත් තමයි ඔයාව තව මොටිවේට් කරන්නේ තව වැඩ කරන්න. ඉතින් ඒ විදිහට වැඩ කරන්න. එතකොට papers ලියද්දී බා හොඳ confidence එකක් තියෙයි. බය නැතුව උත්තර ලියන්න. ඊළඟට දැන් හිතන්නකෝ ඔයාට හරිම ස්ට්‍රක් කරන්න හරිම ස්ට්‍රෙස්ෆුල් ඩිග්‍රී එකක් ඔයා කරන්න හරිම ස්ට්‍රෙස්ෆුල් ස්ට්‍රීම් එකක් ඒ ලෙවල් වලට ඔහොම හිතන්නකෝ ඔයාගේ ජොබ් එක හරි මොකක් හරි හොයවා. ඉතින් ඔයා ඒවා කරනකොට දැන් ඔයාලා බලන්න සමහර මිනිස්සු ඉන්නවා ළමයි ඒගොල්ලෝ කරන්නේ හරිම ස්ට්‍රෙස්ෆුල් දෙයක්. ඒත් ඒගොල්ලන්ගේ මයින්ඩ්සෙට් එක පොසිටිව් හින්දා යාලා හැම දෙයක්ම හොඳට කරගෙන ඉන්නවා. සමහරු සාමාන්‍යයෙන් පොදුවෙන් අපි ජෙනරලි මොනවා හරි ලේසි වගේ දේවල් කරනවා. ඒ වුණාට එයාලා ඒ වැඩේ කරන්නේ හරිම ස්ට්‍රෙස් වෙලා. ඒකට හේතුව තනිකරම ඔයාලගේ මයින්ඩ්සෙට් එක. ඔයාගේ මයින්ඩ්සෙට් එක හදාගත්තොත් ඔයාගේ වටේ පිටේ තියෙන දේ කොච්චර ස්ට්‍රෙස්ෆුල් වුණත් ඔයාට කැමති විදිහට එක හරි ගස්සගෙන ලයිෆ් එක හොඳට අරගෙන යන්න පුළුවන්. ඉතින් එතකොට මට ඔයාට කියන්න තියෙන්නේ ඔයාට ලැබිලා තියෙන ජීවිතේ මේ මොහොතේ වගේ වටේ තියෙන දේවල් හරිම ලස්සන විදිහට දකින්න ආදරය කරන්න. අපි මොකක් හරි දෙයක් අපිට හොඳට කරන්න පුළුවන්. අපි ඒකට කැමති නම් අපි ආදරේ ඉන්න. ඔයා අපිට එක දිගට පාඩම් කරන්න එපා වෙන්න පුළුවන්. හැබැයි ඔයා නිකන් ස්ටඩි බ්ලොග් එකක් බැලුවට පස්සේ ඔයාලට පාඩම් කරන්න ආස හිතෙනවානේ. ඒකට හේතුව එයාලගේ ලයිෆ් එක හරිම ලස්සනට ඔයාලට පෙන්නනවා. ඉතින් ඔයාලටත් ඒ ජීවිතේම ඇත්තටම ආගාව තියෙනවා. ඒත් ඔයා ඒ ගැන හරි ලස්සනට හිතලා නැති එක විතරයි තියෙන අඩුව. ඉතින් කොහොම හරි මට කියන්න තියෙන්නේ ඔයාගේ ටාගට්ස් වලට යන්න. ඔයාගේ දැනට තියෙන ලයිෆ් එකේ තියෙන ලස්සන දේවල් ගැන හිතන්න. ඩවුන් වෙන්න එපා. ඔයාගේ වැඩේට ආදරය කරන්න. එතකොට ඔයාට කිසිම මේ ස්ට්‍රෙස් එකක් නැතුව කිසිම ස්ට්‍රෙස් එකක් නැතුව නෙමෙයි අර එපා කරගන්න නැතුව ඔයාගේ වැඩේ කරගෙන යන්න පුළුවන්. ඊළඟට ළමයි හොඳ යාළුවෝ ටිකක් හොයාගන්න. ඒක මාරම වැදගත්. මොකද දැන් මගේ A level කාලේ හිටපු යාළුවෝ ටික අපි ඔක්කොම වගේ අපේ ෆැකල්ටි එකට ආවා. ෆස්ට් ටයිම් සිලෙක්ට් වුණා. ඊට පස්සේ සමහර සෙකන්ඩ් ට්‍රයි තර්ඩ් ට්‍රයි ගිහලා අපි ඔක්කොම දැන් අන්තිමට කොහොම හරි අපේ ගෝල්ස් වලට යනවා. ඉතින් මේ අර හොඳ යාළුවෝ කට්ටියක් ඉන්න එක හරි වැදගත්. මගේ යාළුවෝ එහෙම යාළුවා මොකක් හරි වැඩක් කිව්වට පස්සේ ඒගොල්ලෝ මොකක් හරි වැඩක් කරාම මම මෙහෙම කරා මේක මාර හොඳයි වගේ කියලා මට ඇවිල්ලා කියනවා. හරිද? මම වුණත් මට මොකක් හරි හොඳ දෙයක් තිබ්බොත් මම ඉගෙන ගන්න දෙයක් තිබ්බොත් ඒගොල්ලොත් එක්ක ඒ කාලේ ෂෙයා කරගන්නවා. ඉතින් ඒ වගේ නෙමෙයි සමහරව අර කොච්චර වැඩ කරත් අයියෝ මම නම් දන්නේ නැහැ මේ හොඳට ලකුණු තියෙනවා මම දන්නේ නැහැ ඇයි ඒගොල්ලෝ බයද කියලා මේ අර වැඩ කරේ නෑ කියලා වගේ තමයි කියන්නේ. ඒ වුණාට මම දන්නේ නැහැ මම තෝරගත්ත යාළුවෝ ටික මේ ඒගොල්ලෝ මේ ඇත්තටම මොකක් හරි වැඩක් කරාට පස්සේ නේරා මේ මම මෙහෙම කරා මේක මාර හොඳයි වගේ අර මෙහෙම පොතක් තිබ්බා මේක මාර හොඳයි වගේ වත් බලන්න කියලා එහෙම ඇවිල්ලා කියනවා. ඉතින් එතකොට හරි හොඳයි. ඉතින් එතකොට අපි හැමෝටම අර දියුණු වෙන්න පුළුවන්. ඒ විදිහටම අපේ හැමෝම මේ වෙද්දී ඒගොල්ලෝගේ ටාගට්ස් වලට ඒගොල්ලෝගේ පාත් එකට ඔක්කොම වගේ යාළුවෝ ටික ගිහින් ඉන්නේ. ඉතින් එහෙම වෙන්නේ අපි අර ඇත්තටම අවංක වුණාට පස්සේ ඉතින් ඔයා ඒ වගේ යාළුවෝ ටිකක් හොයාගන්න ළමයි. ඒ වගේ කට්ටිය අපිට ඕනේ ඇත්තටම. ඒ වගේ කට්ටිය නැත්තම් අර වගේ බොරු කියන කට්ටියට වඩා තනියම ඉන්න එකත් හොඳයි. ඉතින් ඒකින්ද ඒ වගේ හොඳ යාළුවෝ කට්ටියක් හොයාගන්න එකත් හරිම වැදගත්. ඒ දේවල් ටික තමයි ඉතින් මට law of attraction සහ personality mindset එක කොහොමද exam වලට ඔයගොල්ලෝ පාවිච්චි කරන්නේ effective විදියට කියලා කියන්න තියෙන්නේ. ඒ දේවල් කරොත් ඔයාට අඩු වැඩ ප්‍රමාණයකින් හොඳ තැනකට ඉතින් යන්න පුළුවන් වෙයි. මම හිතනවා ඔයගොල්ලන්ට අද වීඩියෝ එකේනොත් ගන්න මොනවාම හරි දෙයක් තියෙන්නේ නැති කියලා. Thanks for watching guys. If you like my videos, do subscribe to my YouTube channel. Bye.